අයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම අපි ගිය සතියේ ඔයාලට මතක ඇති online Wi-Fi router එකක් order කළා Dialog වලින්. අද අපි කතා කරන්නේ මෙන්න මේ router එකේ unboxing video එක. මේක තමයි අපේ channel එකේ අපි කරන පළවෙනි unboxing video එක. ඒකින්ද මේකේ අඩුපාඩු තියෙන්න පුළුවන්. ඒ වගේම විවිධ දෝෂ තියෙන්න පුළුවන්. ඒවා ගැනත් ඔයාලා අනිවාර්යෙන්ම අපිට සඳහන් කරන්න. මොකද අපිට ඉස්සරහට කරන වීඩියෝ වලින් ඒ අඩුපාඩු මග හරවගෙන ඔයාලට ගොඩක් හොඳ වීඩියෝ එකක් දෙන්න. අන්නේ ඔයාලගේ කමෙන්ට් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. අපි ඒ රවුටර් එක ඕඩර් කරේ 2023 2/16 වෙනිදා උදේ. මට ඒ රවුටර් එක ඉන්නේ උදේ කියන්නේ මම 9ට 10ට විතර වගේ තමයි ඕඩර් කරේ. මට ඒ රවුටර් එක හවස 3-4 වගේ වෙද්දී අපේ ගෙදරටම ගෙනත් දුන්නා. මෙන්න මේ ඩයලොග් ආයතනය හරහා ඔයාලට පේනවා ඇති ගොඩක් ඉක්මනට මේ ඩිලිවරි කාර්යය කරනවා යාලා. ඒකෙන්ද ඔයාලට පුළුවන් උදේවරුේ ඕඩර් කරලා හවස වරුවේ වෙද්දී ඔයාලගේ ඩයලොග් රවුටර් එක ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න. හරි. වැඩි කතා නැතුව දැන් අපි යමු අපේ අන්බොක්සිං වීඩියෝ එකට. හරි. මේ විදිහට අපිට SIM එකක් සහ Wi-Fi router එක මෙන්න මේ විදිහට අපිට හම්බෙලා තියෙනවා. මේක අපිට පැකින් මුකුත් හම්බෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට පෙට්ටිය හම්බෙනවා. මේ විදිහට අපිට SIM එක බලා ගන්න පුළුවන් වෙනවා. අපි දැන් මුලින්ම මේ SIM එක පොඩ්ඩක් පැත්තකින් තියාගෙන මේ පෙට්ටිය අන්බොක්ස් කරගෙන බලමු. පෙට්ටිය ඇතුලේ මොනවද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මම දැන් මෙන්න මේ විදිහට මේ ස්ටික් එක ගලවලා මේ පෙට්ටිය මුලින්ම අන්බොක්ස් කරගන්නවා. එතකොට අපිට මෙන්න මේ විදිහට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ රවුටර් එක. හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි අපිට අපේ රවුටර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ප්‍රීපේඩ් රවුටර් එකක්. ප්‍රීපේඩ් හෝ පෝස්ට්පේඩ් රවුටර් වර්ග දෙකම මෙන්න මේ ආකාරයෙන් තමයි කොහොමවත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මේ ඇන්ටනා ගහන අර නට් දෙක වගේ දෙක දෙපැත්තේ තිබ්බා. ඒ වගේම අර ලයිට් ටික තිබ්බා. ඒ ගැන අපි ඉස්සරහට කතා කරමු. ඊළඟට අපි බලමු තාම මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට අපිට අපේ රවුටර් එකේ charge එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒකත් අපි මෙන්න මේ ඉටිකොලේ ඉවත් කරගෙන බලමු. හරි. ඔයාලට පේනවා ඇති ගොඩක්ම සිම්පල් විදිහට මෙන්න මේ charge එකත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ මොඩල් එක input output මෙන්න මේ වගේ details අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. අපි දැන් ඒකත් පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඊළඟට මම ගන්නේ අපිට හම්බෙලා තියෙන network cable එක. මෙන්න මේක හරහා අපිට පුළුවන් අපේ පරිගණකය සහ router එක connect කරගන්න. ඊළඟට මම ගන්නේ අපේ Wi-Fi router එකට හම්බෙලා තියෙන antenna කූරු දෙක. ඒකත් අපි පොඩ්ඩක් පැත්තකින් තියාගමු. හරි. ඊට පස්සේ තියෙන්නේ මේකේ paperwork ටික. warranty card ඒ වගේම මේකේ user manual එක මෙන්න මේ විදිහට අපිට හම්බෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට අන්තිමට මෙන්න මේ වගේ සිලිකාජ පැකට් එකකුත් බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි මේ ටික දාලා මේ පෙට්ටිය පොඩ්ඩක් අයින් කරගමු. හරි. දැන් අපි ගමු අපේ රවුටර් එක. අපි මුලින්ම අපේ රවුටර් එකට අපිට හම්බෙලා තියෙන SIM එක දාගෙන ඉමු. මෙන්න මේ SIM එකේ ඔයාලට පේනවා ඇති අර කට්ට තුනක් කඩලා තියෙනවා. මේකෙන් ඔයාලා මේ දෙවෙනි කට්ටෙන් තමයි මේක කඩා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මේ SIM එක ගලවගෙන ඉන්න මුලින්ම. ඊට පස්සේ මේ පිටිපස්සේ තියෙනවා මේ පොඩි ගලවන්න කෑල්ලක්. මෙන්න මේක ගලව ගන්න ඔයාලා. හරි. ඊට පස්සේ පුළුවන් අපේ SIM එක මෙන්න මෙතන හරියට දාගන්න. ඒ SIM එක දාන්න ඕන පැත්ත මෙතන මේ කාණුවක් වගේ තියෙන එකේ ඉස්සරහින් සඳහන් කරලා තියෙනවා. ඒක බලලා ඔයාලා ඒකට ගැලපෙන විදිහට මෙන්න මේ SIM එක මේකට insert කරගන්න. හරි. දැන් මම මෙන්න මේ විදිහට මේ SIM එක දාගෙන තියෙන්නේ මගේ Wi-Fi router එකට. හරි. දැන් අපි මේ පේන වහගමු. හරි. ඊට පස්සේ මෙන්න මේ දෙපැත්තෙන් පේන නට් දෙකට අපේ මේ ඇන්ටනා දෙක සවි කරගන්න තමයි ඕනේ. ඔයාලට පේනවා ඇති මේ ඇන්ටනා එකේ පොඩි ඩිසයින් එකක් එක්ක තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඒ වගේම 4G කියලා සටහන් කරලා තියෙනවා. මේ හැඩය මං හිතන්නේ ගොඩක් උපකාරී වෙයි. ගොඩක්ම හොඳ ස්පීඩ් එකකින් Wi-Fi සිග්නල් අපිට ලබා දෙන්න සහ ලබා ගන්න. හරි. මම මේ විදිහට දැන් මේ ඇන්ටනා කූරු දෙකම මගේ Wi-Fi router එකට සවි කරගන්නවා.
එතකොට මෙන්න මේ විදිහට තමයි අපේ Wi-Fi router එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ගත්තාම ඔයාලට පේනවා ඇති මෙතන පොඩි සලකුණු කිහිපයක්ම තියෙනවා. මුලින්ම තියෙන්නේ අපේ power light එක, ඊට පස්සේ signal light එක, ඊට පස්සේ පොඩි ඊතල දෙකක් තියෙනවා. ඒක තැවිලි පාට වෙලා තිබ්බොත් ඔයාලට මේකේ data use කිරීමේ හැකියාවක් නැහැ. ඒක නිල් පාට වුණාට පස්සේ තමයි ඔයාලට මේක හරහා අන්තර්ජාලය වෙත පිවිසීමේ හැකියාව තියෙන්නේ. ඒ වගේම අවම සිග්නල් කණු දෙකක්වත් තිබ්බොත් ඔයාලට ගොඩක් හොඳ ඉන්ටර්නෙට් ස්පීඩ් එකක් ලබා ගන්න පුළුවන් වෙයි මෙන්න මේ රවුටර් එක හරහා. හරි, ඊළඟට අපි බලමු අපිට අර හම්බෙලා තිබ්බ නෙට්වර්ක් කේබල් එක කොහොමද යූස් කරන්නේ කියලා. මේ රවුටර් එක ගත්තාම පිටිපස්සේ තියෙනවා මෙන්න මේ විදියට කහපාට පෝට් එකක්. ඒකට ඔයාලට පුළුවන් අර අපිට හම්බෙලා තිබ්බ කේබල් එක මෙන්න මේ විදියට සවි කරගන්න. ඊට පස්සේ කේබල් එකේ අනිත් පැත්ත ඔයාලගේ පරිගණකයට සවි කරගෙන ඔයාලට ගොඩක් හොඳ ස්පීඩ් අන්තර්ජාල සම්බන්ධතාවයක් පවත්වා ගන්න පුළුවන් වෙයි. දැන් මම මේ කේබල් එක ඉවත් කරගන්නම්. මෙන්න මේ විදියට ඒක උඩ තියෙන බටන් එක පහළට තද කරලා තමයි මේක පල්ලෙහාට අදින්න ඕනේ. නැත්නම් ඔයාලගේ රවුටර් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. හරි, ඊට පස්සේ මම ගන්නේ මගේ පවර් කේබල් එක අතට. ඔයාලට පේනවා ඇති මේ කේබල් එක මෙන්න මේ විදියට ගැට ගහලා තමයි තියෙන්නේ. අපි මුලින්ම මෙන්න මේ ගැටේ ලියාගෙන කේබල් එක නිදහස් කරගෙන ඉමු. හරි, ඊට පස්සේ මෙන්න මේ පින් එක මෙතන මේ පල්ලෙහා පෙන්නන පොඩි රවුමට ඔයාලා මෙන්න මේ විදියට සවි කරන්න ඕනේ. හරි, ඊට පස්සේ අපි මේ රවුටර් එක ප්ලග් එකට ගහලා බලමු. එතකොට මෙන්න මේ විදියට නිල් පාට LED ඉන්ඩිකේටර් එකක් පත් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක පත් වෙන්නේ අපේ Wi-Fi router එක on තත්ත්වයේ පවතිනවා නම් විතරයි. මෙන්න මේ පිටිපස්සේ තියෙන power key එක press කරලා ගන්න පුළුවන්. ඔයාලගේ Wi-Fi router එක on off කරගන්න. ඊට පස්සේ on වෙලා ටික වෙලාවක් යද්දී මෙතන අපිට signal පෙන්නයි. හරි, දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ නිල් පාට network සලකුණ වගේ එකක් පත් වුණා. ඊට පස්සේ තාම ඊතල දෙක තැඹිලි පාට තත්ත්වයේ තියෙන්නේ. අපිට සිග්නල් එක කණුවයි පෙන්වන්නේ. හරි, මේ තැඹිලි පාට ඊතල දෙක මෙන්න මේ විදියට නිල් පාට වුණාට පස්සේ තමයි අපිට මේකේ data පාවිච්චි කිරීමේ හැකියාව තියෙන්නේ. හරි, දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ Wi-Fi router එක password වගේ දේවල් ඔයාලගේ phone එකට ගහලා phone එක මේ Wi-Fi router එක සමග connect කරගෙන, එහෙම නැත්නම් පරිගණකයේ Wi-Fi router එක සමග connect කරගෙන මෙන්න මේ රවුටර් එක පාවිච්චි කරන්න. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපි ගෙදරටම ගෙන්නගත්ත Wi-Fi router එකෙන් අපිට කරන්න පුළුවන් මොනවද? ඒ වගේම මේක යූස් කරන ආකාරය පිළිබඳව මේක තමයි අපේ පළවෙනි unboxing වීඩියෝ එක. අපි මුලින් කිව්වා වගේම මේකේ අඩුපාඩු ඔයාලට දැනෙන විදිහට අපි වීඩියෝ එකට කරන්න ඕන වෙනස්කම් මෙන්න මේ වගේ දේවල් ඔයාලට පුළුවන් අපේ comment section එකේ යොමු කරන්න. මොකද ඒක අපිට ගොඩක් වැදගත් වෙයි. අඩුපාඩු නැතිව ගොඩක් හොඳ වීඩියෝ එකක් ක්‍රියේට් කරලා ඔයාලට ලබා දෙන්න. හරි, වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම අපි කලින් කිව්ව විදිහටම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම comment එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.